Tigers. Okay. It'll stop watch little video. I will go. I think මෙතන මේ කොටි ඉන්නවා මෙතන නවත්තන් ඉන්න එපා කියලා කිව්වේ. ඉතින් ඔන්න මම ආව මේ කණ්ඩ මෙතන තියෙනවා මේ මසාලා දෝසෙ තියෙනවා බොණ්ඩා තියෙනවා travel YouTube. Yes, travel. dosa ya. මෙතන තියෙන අපි කන්න පටන් ගමු. මෙතන අත හොදගත්ත එක මයිලන්. දැක්කද? මේ වඳුරෙක් පැන්න. පැනලා කෑම එක කෑවෙත් නෑ ඌ. බිම දාලා ගියා. දැක්කද? දැන් මම ඉන්නකොටත් පණියෙත් දන්නේ එකයි කේස් එක. බොණ්ඩා. හැබැයි මේක ලංකාවේ තියෙන අල බොණ්ඩා නෙවෙයි. ඒක ඇතුලේ මේ අල දාලා තියෙනනේ. මසාලා දෝස. මේක ඉතින් අල වගේ අනම්මන දේවල් දාලා තියෙනවා. මසාලා දෝස දාන්න නැතිනවල. ඉතින් කාලේ ඉවරයි. දැන් යන්න කියලා ඉන්නේ. දැන් බලමු ගණන් කොහොමද කියලා. how much? 8 රුපියල් 80යි කෑම. Thank you. ඉතින් මෙතනින් තමයි කෑවේ දැක්කනේ කාපතන. ඕකෙන් తీసుకోవడం. కార్కి 20 రూపాయలు. Thank you. ඉතින් එහෙනම් අපි දැන් ජං ආයම ගමනේ. කේරළේ නෑ කර්ණාටක වලින් ලොකු ටුවරයක් කියලා. ඔක්කොම කර්ණාටක ප්‍රාන්ත වාහන පේනවා. කර්ණාටකස් මේ තමයි මම කියපු ටවුන් එක. පර් ටවුන් එකක් තියෙනවා කියලා මම කිව්වේ. ඊට පස්සේ මෙන්න තියෙනවා ලස්සන හෝටල් එකක්. බලන්නකෝ. ඇයි පේනවනේ? තනිකරම කබානා ගොඩක් තියෙන අර විතර යන අර ඩූම් ටයිප් ටෙන්ට් එකක්ද කොහේ මම හිතන්නේ මේ ග්ලැම්පින්ද කොහොද බලන්න. වෙලක් තව සෑහෙන ගොඩක් තියෙනවා. ඒක මාරු. මේක තාම හදනවා. හදලා ඉවර නැහැ. මේ ටවුන් එකේ නම කියන්නේ ඔයාලා මන්නාවුර් පේනවනේ. ඔන්න ඔයාලට කියව ගන්න බැරි නම් ඔන්න මම අකුරු වලින් පේනවා මන්නාවුර්. ඔන්න ඔය ටවුන් එකේ තමයි ඉන්නේ. කොහෙද? ආන්ධ්‍ර ප්‍රදේශ්. හයිදරාබාද් වල ඉඳලා කිලෝමීටර 200කට වඩා එහායි. 200කට වඩා දකුණට වෙන්න.
ඉතින් ඔන්න මම දැන් කැලේ ඇතුළට ආවා. no alcohol no plastic කියලා දෙන රුපියල් 50ක් ගත්තා ටිකට් එක. ඒක මේ මං හිතන්නේ මේ අර highway charge එකක් වගේ නෙමෙයි. මම හිතන්නේ මේ අර barcode එක තියෙන කට්ටිය නෑ ඒ කට්ටියම කැපෙනවා. මටත් barcode එක නැති වුණා කියලා ගැටලුව නැහැ රුපියල් 50ම තමයි ගත්තේ. ඒ කියන්නේ ගාන වෙනසක් වුණේ නැහැ මට. barcode දැම්මට නැහැ කියලා. බොහොම ස්තුතියි. අහිංසක මට එහෙම කරාට. ඉතින් පේනවනේ හැම තැනම සත්තු ඉන්නේ මට නම් පේන එකම සතා තාම රිලවා. බලමු. ඉතින් මං යන්නේ බොහොම දරුණු සත්තු ඉන්න කැලෑවකට. දිවියෝ කොටියෝ ඔක්කොම ඉන්නවා මේ කැලේ. අපි බලමු. වෙනස් දැන් මම පෙන්නන්නම්. දැනට මම ටයිම් ලැප්ස් එක දාලා තියෙනවා. මම ෆුල් ටයිම් ලැප්ස් එකක් දෙන්නම් ඔයාලට සම්පූර්ණ පාරම. බලන්න කැමති කට්ටියට. ඉතින් බලන්න අකමැති කට්ටියට පුළුවන් මේ ටයිම් ලැප්ස් එක ස්කිප් කරන්න. මොනවාද මේ තියෙන පුංචි ගේට්ටු තියෙනවා මේ සමහරලාට ඔය මේවා දන්නේ මොනවාද? මේවා දන්නේ නැහැ කියලා කියන්නේ මේ බංගලා වගේ ඒවා දන්නේ නැහැ ඉතින්. හෝන් ගහන්න එපා කියලා වෙන්නද තියෙන්නේ. ඉතින් වේලිච්ච කැලයක්. ඒ කියන්නේ මොකද මේ කාලේ වැස්ස නැහැ මේ පැත්තට. හැබැයි ලස්සන අපූර්ව කැලයක්. ගස්වල කොළ නැහැ කියන්නේ ගස්වල කොළ හැලෙන කාලෙට. මොකද ඕනම කැලේක කොළ හැලෙනවා නම් ඒ කැලේ ගොඩක් වෙලාට ගස්වල කොළ පාට වෙනවා. ඉතින් හරි ලස්සනට ඇති මෙන්න. සර්පයෝ ඉන්නවලු. ඊට පස්සේ මම දැක්ක වෘකේ. මොකද මට කියව ගන්න බෑ මේවා නේ සිංහල වගේ වුණාට සිංහල නෙමෙයි. මූවෝ ගැන ඉන්නවා කියලා බෝඩ් දාලා තියෙනවා. සර්පයෝ මේ හරි ඉන්නවා කියලා බෝඩ් දාලා තියෙනවා. සමහර තැන්වල බෝඩ් දාලා තිබ්බා නරි ඉන්නවා කියලා. හැබැයි මොන නරියෙක්වත් මම දැක්කේ නෑ. Do not feed monkeys. රිලවුන්ට කන්න දෙන්න එපා කියලා තමයි කියන්නේ. රිලව් හිටියා පාරයි නේ තැන් වල. මම දැන් මේ පුළුවන් තරම් සද්ද අඩු කරගෙන යන්නේ මොකෙක් හරි සතෙක් දකීවත් කියලා. මම තාම මේකක්වත් දැක්කේ නැහැ. මේ වගේ තැන්වල මේ ඔය දැන් දා කියන්න බෑ ඉතින් ඔය වතුර බොන්න තැන් එහෙම තියලා තිබ්බනම් හරිය මොකද මේ හැබැයි මේකේ වතුර බොන්න තැන් ඇතිනේ අපි දන්නේ නැහැ. Do not feed the monkeys. එහෙම තැන් හදනවා නම් මේ පාරවල් කිට්ටුව හැදුවා නම් හරි. ඒතර යන කෙනට බලන්න පුළුවන්. හැබැයි ඉතින් දන්නේ මොකද ඒ වල ඊට වඩා දේවල් තියෙනවා හිතන්න. බලන්න. අඬනවා මිනිස්සුකේ. මොකක් හරි ප්‍රශ්නයක් වෙලාද? බයික් එකේ පිටිපස්ස ගිය මිනිස්සු අඬ වගේ එක්කෝ දූවිල් හරි මොනවා හරි ඇහැට ගිහිල්ලා නැත්තම් අඬ ගිහේ. මොකද්ද මේ BH22 caution more pineapple වල next කිලෝමීටර් 60 මේලම් කිලෝමීටර් 60 මම කියන්නේ මේක මේ මං හිතන් හිටියේ කිලෝමීටර් 40ක් විතර කියලා. ඊළඟ කිලෝමීටර් 60 තුරම මෝ පයින්න පුළුවන් කියලා තිබ්බේ 60ක්.
මෙන්න පුට් සයිකල් වලින් පැදන් යනවා මොන හරි ආබද සවාරියක් අද කොටි ගහගෙන යන එක පිටිපස්ස හා පොඩි බඩු මල්ලකුත් තියාගෙන බලන්න වයසක කට්ටියක් බයිසිකල් තුනේම අර කොටිය තියෙනවා මොකක්hari මේ ගයක් වගේ එකක් තියෙනවා මොකක්ද දන්නේ මම හිතන්නේ මේ ඔය no entry කියලා ගහලා තියෙනවා සමහරට මොනවා හරි ඔය නවතින්න පුළුවන් තැනක්ද නැත්නම් වනජීවී කට්ටියගේ මොනවා හරි එකක්ද කියන්න දන්නේ පාර අයින මෙතෙන්ද ඉතින් හරි ෂෝක් මේ හරි ගස්වල පොඩක් කොළ ටිකක් තියෙනවානේ ඇයි ඒ කොහමද එහෙම වෙන්නේ පාරේ මේ මුළු වීඩියෝ එකම බලාගන්න පුළුවන් මෙන්න මේ ටයිම් ලැප්ස් එකෙන් මුළු පාරම කිලෝමීටර් කීයද තියෙන්නේ මම සම්පූර්ණ ඔක්කොම දාන්නම් මම කිව්වා කැමති කට්ටිය ඒක බලන්න ස්කිප් කරන්න පුළුවන් හැදෙක් අපි බලමු මෙන්න කොළ පාට ගස් තියෙනවා අයියේ මේ හරිය වතුර තියනවද නැත්නම් ඒ ගස් වලට වැඩි වතුර උන්නේ නැද්ද ෂෝ මාරුද ඒ කියන්නේ තෙතමනියක් අනික මේ පැත්තේ ගස් ඔක්කොගේම මේ කොළ තියෙනවා ඔක්කොගේම මොන්න ඉතින් කිව්ව කතාව ඔක්කොගෙන ගොඩක් කියලා කොළ දෙනවා බලන්න එහෙම වෙන්නේ කොහොමද මොකක් හරි හේතුවක් තියෙන්න ඕනේ නේද නැද්ද මොකද මම ඊට කලින් දැකපු තැන් ඔක්කොගේ වගේ එක කොළයක්වත් තිබ්බේ නෑ අර කාන්තාරීකරණය තිබ්බ හැබැයි මෙහි හරියට එනකොට පොඩ වෙනස් නේ කොළ ඇවිල්ලා මේවල මේ බලන්න සමහර ඒවාල දැන් මල් පිපෙනවා දැන් ටික මේ වසන්තයේ උදා වෙනවනේ හරි මුදුනේ තියෙන ඒවල තමයි කොළ නැත්තේ හරිද බෑවුම් වල තියෙන ඒවල කොළ නම් මනම් තියෙන ගොඩක් කලාට මේ පැත්තෙන් තමයි ඉර මේ කාලේ යන්නේ ඒතර එහා පැත්තට වැඩි ඉරේලි වැටෙන අර මේ ශ්‍රයිකොටි පන්සලෙත් හිම දැන් අවු වැටෙන පැත්තේ හිම දීවල අනිත් පැත්තේ හිම එකතු වෙලා තිබ්බනේ යන්නේ වගේ අර ඉර එක පැත්තකින් යන්නේ හින්දා එහා පැත්තට හොඳට ඉරේලි වැටෙන්නේ
එහෙනම් මේ පැත්තේ වියලි ගතියක් නැහැ මේ තරම්. හැබැයි ඉරේලිය වැටෙන පැත්ත තනිකර කාන්තාරය වගේ තියෙනවා. ඉමේට සින්දු පුතාගෙන ගියාගේ මේකේ. කොපිරයිට් එකක් දන්නේ නැහැ නේද වැඩ තියෙන්නේ. ෂා මේ ගහේ පාට බලන්න කොළ අලුතෙන් ආපු කොළ. ඉතින් ඔය වගේ තමයි තව ටික දවසක් යනකොට මේ හැම ගහක්ම නේද පාට කොළ තියෙන වැස්සට පස්සේ බලා ගන්න පුළුවන් කොහොමද වෙනස් වෙන්නේ කියලා. පාට කොළ තියෙන හරි පිස්සු කැලයක් කියලා තියෙන්නේ. එක කාලෙකදී ගස්සල එක කොළයක්වත් නැහැ. තව කාලෙකදී පාට යන කොළ මුළු කැලේම පාට හරි අමුතු ලස්සනක් තියෙනවා. ඊළඟ පාර බලද්දී මුළු කැලේම කොළ පාටයි. ඊට පස්සේ ආයෙම සරයක් කහ පාට කැලයක් තියෙනවා. ඇයි? කොළ වැටෙනකොට සාමාන්‍යයෙන් රෝස පාට වෙන්නේ නැහැ. එක්ක රතු පාට වගේ නැත්නම් කහ පාට වගේ තමයි වෙන්නේ. අර තඹ පාට වගේ. හැබැයි කොළ එන කාලේ ලා කොළ පාට, රෝස පාට, ඒ වගේ පාට තමයි ගොඩක් වෙලාට පේන්නේ. රතු පාටක් තියෙන නැත්තේ නෑ. බෙන්ස් එකක් ගියා දැක්කද? මෙතන මේ මම යන්නේ වංගුවෙන් හැරලා එනකොට මෙතන මේ කැලේ ඇතුළට මොන හරි තව පාරක් තියෙනවා. කැලේ ඇතුළට මම දැන් සෆාරි වගේ යන පාරක් වෙන්න තියෙනවා. ඉතින් අපි ඒ පාරේ යන්නේ plastic waste. අපි මේකේ කොහර තැනකට ගිහිල්ලා ඩ්‍රෝන් එකක් දාලා බලමු. කොහමද මං ඉන්නේ කැලේ මැද වගේ තැනක. ඉතින් මම දැන් ඔයාලට පෙන්නන්න මෙතන එක දිගට කෙලින් පාර තියෙන්නේ. මම ඔයාලට පෙන්නන්නම් ඩ්‍රෝන් එක දාලා මේ හරිය. ඉතින් බැටරිය charge කරලා තියෙන්නේ. බලමු කොහමද කියලා. බලන්න සද්ද. කි සද්දයක් නැහැ. කුරුළු සද්ද විතරයි ඇහෙන්නේ. අතර මාළස්ස වාහන යන එකක් දෙකක් සරින් සරට. පේනවද? පුංචි හට් එකක් මඩුවක් වගේ එකක් තියෙනවා. මම හිතන්නේ මේ රජෙන් හදපුවක් දන්නේ නැහැ. මොකද මේ වල මේක මිනිස්සුන්ට වෙලා පදිංචින මොනවත් කරන්න බෑනේ. මේක හොඳට මේවා කරනවා. අර
ගාඩ් දාලා නේ ඔක්කොම කරලා තියෙන්නේ. මෙන්න කොටි ඉන්නවා කියලා කිව්වට ඒ කොටි එකක් තමයි දැක්කේ නෑ. හැබැයි ඉතින් කොටි වලට නම් නියම කැලේ යෑ මොකද මේ තනකොළ තියෙන බිම සත්තුන්ට වතුර නැති වුණාට සත්තුන්ට කැම තියෙනවා. මොකද මැරිච්ච ගස් තියෙනවා තනකොළ ගස් තියෙනවා මොනතරම්. මැරිච්චද දැන් කෑවගේ පෝෂණය තියෙනවා. මැරිලා විතරනේ තියෙන්නේ. මෙහෙම ගිනි තියලා තියෙනවද මන් දන්නේ නැහැ. හැබැයි මේ පාර දෙපැත්ත පොඩ්ඩක් කෙලි කරලා තියෙනවා. මේ කැලෑ ගතිය අඩු කරලා තියෙනවා මං හිතන්නේ මේ සත්තු දැන් පේන්නේ නැහැනේ පාර ආයනේ. පාර ආයනට මෙනකන් කැලේ තියෙනකොට කොහොම පේන්නේ නැහැනේ. ඒ හින්දා එලි කරලා තියෙනවා දෙපැත්ත. මේක හොඳයි. ඒතර සත්තුන්ගෙන් ආරක්ෂාවයි මේ මිනිස්සුන්ට. ඒ කියන්නේ මොකද ඔය බයික් එකේ එහෙම යන කෙනෙක්ගේ ඇඟට පැන්නොත් එහෙම නේද හිමින් යනකොට. දැන් අපිට පේනවනේ මේ සෑන දුරක් දෙපැත්තෙම සතෙක් එනවද නැද්ද කියලා. සතෙක්කුත් කොහොමද ඒ හින්දා මේ ගොඩක් වෙලාවට මේ පයින්නේ නැහැ හේතුව මොකද සතාරත් ෂුවර් නැත්තම් අපි වගේ ගොන් වැඩ කරන්නේ නැහැ. දැන් මම ඉන්නේ මම හිතන්නේ මේ පරණ සාම්ප්‍රදායික ගමක් හැටද මේ කැලේ ඇතුලේ තියෙන ගමක්. එතන මේ කැල තමයි මං හිතුවේ කැලේ ඉවරයි කියලා. එහෙම නැහැ. මේ මං හිතන්නේ ආයෙම කැලේ ඉස්සරහින් ආයෙ පටන් ගන්නවා. මේ වෙල්තෙන් වලත් බෝඩ් වල ගහලා තියෙනවා මේ කොටි ඉන්නවා කියලා. මං හිතන්නේ ඔය CCTV වල යනකොට කොටියෝ පයින්නවා. කොටියෝ ඇවිල්ලා අරන් යනවා. සත්තු අරන් යනවා වගේ දේවල්. මම හිතන්නේ මේ වගේ පැතිර තමයි ඇත්තේ. මොකද මේ ගම තියෙන්නේ අර බෙන්ගාලි කොටි ඉන්න කැලයක් ඇතුලේ. කැලයක් ඇතුලේ අර මේ නකල්ස් කඳු වැටි නකල්ස් වල මේ ගම්මාන තියෙන්නේ. කැලේ ඇතුලේ ගම්මාන තියෙන්නේ. අන්න ඒ වගේ මේ ගම තියෙන්නේ මහා කැලයක් ඇතුලේ. මීට කලිනුත් පොඩි කඩවල ටිකක් පහ වුණා මන්ට. මෙතන කෑම කඩ තියෙනවා. ඉතින් කෑම කඩේකින් කණ්ඩාසේ වැඩි තියෙන දැන් කාලා බඩ පිල්ලන්න තියෙන ආයෙ මොනවද කන්න කොහෙට කන්න. අන්න එහෙම ප්‍රශ්නයක් තියෙනද කන්න වෙන්නේ. කන්න. මේකත් මේ කඩ දෙකක් තිබුණේ. මේ තියෙන මේ වගා බිමක් පොඩි. වෙනවද? මොකද මේ මිනිස්සු ජීවත් වෙන්නත් එපා. ඒ නිසා ඉතින් මේ මිනිස්සුන්ට වගා කරගෙන ජීවත් වෙන්නයි කට්ටියගේ නේද? දියුණුවක් හදා ගන්න. ඉතින් ඉඩමුත් දීලා තියෙනවා ඒකට හරියන්නේ. ආයෙත් අනිවාර්යෙන් මේක මේ පරණ ගමක්. මොකද පරණ ගමක් නොවුනා නම් මේ කට්ටිය මෙතනින් අයින් කරනවා. මේ පම්ප් තමයි එපා වෙන්නේ අයියෝ පුදුමාකාර. මේ පම්ප් වට හරියනවා මේව. ආයෙත් කාර් එකේ තියෙන ඔක්කොම ටික මෙතන මොකක්ද හදන්නේ? කොටේජ්ද? ඔන්න වලස්සු ඉන්න පුළුවන් කියලා බෝඩ් එකක් තියෙනවා. ස්ලූත් බෙයා ඒරියා වලස් ඒරියා. කැම දාන්න එපා කියලා දී තිබෙන කැම දාන සත්තුන්. පොඩෝ පෙන්නන්නද? දලු දානවා ගස්වල. මේ මල්ද දලුනේ මල් එක සෙට් එකේම දලු දාන ගතියක් තිබ්බා. මෙතන මොකක්ද තියෙන්නේ? ටොයිලට් එකක්ද? ටොයිලට් එක නම් තියෙන්නේ මං යනවා නෑනේ. මං හිතන්නේ මේ මුරට ඉන්න කෙනෙක් හරි මොනවා හරි ඒ වගේ කෙනෙක්
එයාගේ ගෙදර තමයි මේ තියෙන්නේ. එයාට මේ ඉන්න නම් කුටියේ කාමරේ. බලන්නකො වට කරලා තියෙන්නේ මේ වැටක් ගහලා. සත්තු වෙනවට. එයාගේ ආරක්ෂාවට. එන්න මොකක් හරි මෙතන බර වෙන මේකත් ඒ නටමුණක් හොත් දන්නේ නැහැ. ඉතින් මං ආවා මේ view point එක ගතනට අනික තමයි මෙතන තමයි මට හම්බෙච්ච හොඳට සිග්නල් තියෙන එකම තැන. මන් දන්නේ කොහොමද සිග්නල් එන්නේ කියලා. මට එක අණුවක් පේන්නේ. හැබැයි සිග්නල් තියෙනවා. මෙතන හැබැයි පොඩි ටවුන් එකක් තියෙනවද දන්නෙත් නැහැ. සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට එහෙම තමයි වෙන්නේ. පොඩි ටවුන් එකක් කර මොනවා හරි එකක් තියෙනවා නම් සිග්නල් තියෙනවා. මන් දන්නේ කොහොමද ඒක වෙන්නේ කියලා. එහෙම කොහොමද එහෙම සිග්නල් එවන්නේ කියලා ඒ ටවුන් තියෙන තැන් වල විතර. කණුවක්වත් පේන්නේ නැතුව. ඉතින් මේ ගහේ හේවනට ආවා. පේනවනේ. ඉතින් මම පොඩි ලයිව් එකක් යන්න කියලා බලන්න FB එකේ. Facebook එක අද දවසට ලයිව් ගියේ නැහැ. කර වෙලා තියෙන්නේ. හැබැයි ඉතින් මෙතන උඩින්ද හුලන් තියෙනවා. ඉතින් නල්ලමලේ ගැලගෙන මං ටිකක් බැලුවා chat GPT අයියාගෙන් අහලා. ඉතින් එයා මට කිව්වා මේක ඔය මහා භාරත් කාලේ ඉඳලම ගොඩක් වැදගත් වෙච්ච දැනල මේක ඇතුළේ තියෙනවලු මේ මේකකුත් මොනවාද මේ කෝවිලකුත්. ඉතින් ඒකත් ගොඩාක් වැදගත් කෝවිලක් කියලා තමයි කියන්නේ ඉන්දියාවේ. ඊට පස්සේ මේකේ ඔය බෙන්ගාලි කොටියට අමතරව ඉන්දියන් අලියත් ඉන්නවලු මේ නල්ල මලේ කැලේ ඇතුලේ. ඊට පස්සේ මේක ඔය ක්‍රිෂ්ණා කියන ගඟ ළඟලු තියෙන ඒ කියන්නේ ක්‍රිෂ්ණා කියන ගඟ මේක ඔයෙන් හරි යනවා ඇති. මම දැක්කේ නේද? දැක්කත් ඉතින් හොයාගන්න බෑ වතුර නැහැ වල දැන් මේ කාලේ. ඊට පස්සේ මේකේ කැම්ප් කරන්න ඊට පස්සේ නවතින්න මේ හැම දෙයකටම අවස්ථාව තියෙනවා කියලා තමයි මේක නම් කියන්නේ මේ chat GPT අයියා කියන්නේ. ඊට පස්සේ මේක ඔය මොනවාද YouTube videos okay English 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 Hindi nahi. I'm from Sri Lanka. Tigers. Okay. It will stop watch little video. I will go. ඉතින් මෙතන මේ කොටි ඉන්නවා මෙතන නවත්තන් ඉන්න එපා කියලා කිව්වේ. මේ පොලිසියෙන් මං හිතන්නේ. මොකද්ද මං කීකීටියේ? මේ ක්‍රිෂ්ණා ගඟ කිට්ටුව තමයි තියෙනවා කියලා මං කීකේ කරලා තමතක් වුණා දැන්. හරි. එච්චර හිටිය තමයි හරි. මේක මම කියන්න ගියේ මේක තියෙන්නේ ආන්ධ්‍ර ප්‍රදේශ ඊට පස්සේ ආය මේ මොනවාද තෙලංගනා කියන ප්‍රාන්ත දෙකටම අයිති වෙලා. ඉතින් නල්ලමල කියන කඳුවැටේ තියෙන ඊට පස්සේ මේක මේ නාගාර්ජුනාසගර් ශ්‍රී ශ්ලේෂ මග්ගේ භූමියට ඇතුළත් වෙන එක මට කියව ගන්නත් බැහැ. ඉතින් එහෙනම් මං හිතන්නේ Facebook live එක අපි ටාර් ගාලා යමු. මොකද හේතුව දැන් මෙතන යන්න කියලා තව විනාඩි 5ක් විතර ඉඳලා මම පිටත් වෙනවා එහෙනම්. මට අමතක නෑ ඔකේ ඉස්සරහා මේක වහන්න. ඉතින් බලන්නකෝ මේ වාල්ට දෙපාර බැලුවා කි හරිද? මෙතන මේ ගල් විතරක් තියෙන තරක් මන් දන්නේ මේ කොහොමද එහෙම වුනේ කියලා. මේක දෙපැත්තෙම ගල් විතරයි තියෙන්නේ. ඊට පස්සේ හැපෙන බස් එකක් යනවා. ඊට පස්සේ මෙතන ගහලා තියෙනවා මේ බෙන්ගාලි ටයිගර් ඉන්නවා කියලා. බෙන්ගාලි කොටි ඉන්නවා කියලා බෝඩ් එකක් ගහලා තියෙනවා. ගස් සේර මැරිලා වගේ තියෙන්නේ. මැරිලා නෙමෙයි තියෙන්නේ. වතුර නැතුව කොළ හැලලා තියෙන්නේ. බැහි කාලට ආයෙම අනික තමයි ගොඩක් ගස් වල දැන් මම හිතේ දළු දාගෙන එනවා. ඉතින් මේ ලයිව් එකේ ඉන්නේ. මේ ගොඩක් කටි මැසේජ් දානවා මේ ඔයාලටම ආයෙ පාර බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එක YouTube එකට දැම්මට පස්සේ අප්ලෝඩ් කරලා තියෙන වීඩියෝ එක මේ ෂැඩියුල් කරන්න විතරයි තියෙන්නේ. ඉතින් මම මේ ලයිව් එක කියන ගමන් තමයි හම්බෙ මෙතන දැක්ක ඊට පස්සේ තමයි පෙන්නුවේ. ඔයාලා ආයෙ පාරක් බලන්න. එන ඔන්න මං කිව්වා
නල්ලමලේ කැලේ ඇතුලේ මේක කාන්තාරයක්ද මොකක්ද කියලා මට හිතා ගන්න බෑ. ගල් තමා බිම තියෙන්නේ. ගොඩක් දුරට මේ කන්ද මුදුනේ හින්දා වෙන්නේ. මේ කන්ද මුදුනකින් යන්නේ. බලන්නකෝ. මාරම ලස්සනයි. ඒ කියන්නේ මේකේ කොලක් තිබ්බනම් වැහි කාලෙක වගේ නම් තව පට්ටටම ලස්සන තියෙයි. දෙනව නේද වලද? එකන් අර බිම තියෙන ඉඳ බලන්න කෙනෙක්. මේ කැලේ බිමත් තියෙන්නේ අර ලොකු තනකොල්ලේ නිකන් හරියට මට පේන්නේ මට මතක් වෙන්නේ අර පූනේ පැත්ත වගේ. මේ වල කොළ සම්පූර්ණ හැදුනට පස්සේ ලස්සනටම ඇති කොළ පාටට බිම තනකොළ පිරিলা වෙනම වයිබ් එකක් ඇති මේ පැත්තේ. පට්ටම ලස්සන. මේ පේනද? මේ කැලේ ඇතුලේ තනකොළ තියෙනවා. පොඩ්ඩක් එකපාරක් හරි වැහපු ගමන් මේ ඔක්කොම පණ දාලා එනවා. මේ තමයි මම කිව්වා නැගෙනහිර ගාඩ්ස්. මට ඔයාලට කියන්න අමතකුණා මම හිතන එක. මම ඔයාලට කලින් කිව්වා මේ ඉන්දියාවේ තියෙනවා කියලා මේ බටහිර ගාඩ්ස් නැගෙනහිර ගාඩ්ස් කියලා කඳු වැට දෙකක්. එතන මේ බටහිර ගාඩ්ස් පැත්ත තමයි ඔය කේරළ පැත්තේ තියෙන උස කඳු. නැගෙනහිර ගාඩ් ඒ තරම් උස නැහැ. හැබැයි මේකත් නැගෙනහිර පැත්තේ යන කඳු වැටයක්. එතන මේ කඳු වැටි නැගෙනහිර ගාඩ්ස් කියන කඳු වැටියේ තමයි මම ඉන්නේ. ගාඩ්ස් වල කොහේ හරි තැනක. ඉතින් කොහේ හරි කියලා කියන්නේ පල්ලෙහා තැනක. ඉතින් මේකේ මං කිව්වා අර නැගෙනහිර බටහිර ගාඩ්ස් තරම් උස කඳු නෑ. හැබැයි සාමාන්‍ය උස කඳු තියෙනව නැත්තේ නෑ. බටහිර ගාඩ්ස් තරම් උස නෑ මේ පැත්තේ කඳු. හරිද? වෙන නැගෙනහිර ගාඩ්ස් කඳු වැටි. එමර්ජන්සි අලර්ට් එකක් ආවා. මං හිතන්නේ මේ ගින්න ගැන දන්නේ නැහැ. ගින්නක් ආවා. මොකද්ද තියෙනවා මට ඒක තේරෙන්නේ නැහැ නේ. කියවන්න. එමර්ජන්සි අලර්ට් එකක් ආවා. මේ මොකක්ද දන්නේ නැහැ. සමහර මම අතන නවත්තන් හිටපු එක නැත්නම් මෙහෙන් යන ඔක්කොටම ආවද නැහැ මොකද්ද කියලා මට හිතා ගන්න බෑ. කොහොම හරි පොඩි ගින්නක් ඔය එකක් තියෙනවා අතන. ඒක ගැන දන්නේ නැහැ මේ ඔය තිබ්බ ඉමර්ජන්සි අලර්ට් එක. හිටි ආවේ. මට ඉස්සෙල්ලා මම කියන්නේ ඉමර්ජන්සි අලර්ට් එකක් ආවා කියලා ඒක මාරු. ඒ කියන්නේ මේ කෙලින්ම මේ ගිනි තියලානේ. දන්නේ මොකද්ද අලර්ට් එක කියලා මට තේරුන්නේ නැහැ. තෙලුගු භාෂාවෙන් ඇවිල්ලා තිබ්බේ. I think මන් දන්නේ කොහමද කියලා එකපාරට මේ ෆෝන් එක රින් ගාලා වයිබ්‍රේට් කරලා සද්දෙකුත් එක්ක ඉමර්ජන්සි අලර්ට් එක ආවා. ඉතින් හොඳයි. ඒකෙන් දැන් මොකද මේ
කෙලින්ම මේ ෆෝන් එකටම ආවේ නොටිෆිකේෂන් එකක් නේ. කියන්නේ නොටිෆිකේෂන් නේ මුළු ස්ක්‍රීන් එක පුරාම ඒ ඇලර්ට් එක ආවේ. ඒක කොහොමද දන්නේ එන්නේ? කොහොම හරි ආවා. ඉතින් ඒක මාරු ක්‍රමයක්. දැන් මම මේ කැලේ යනවා එකපාරම ෆෝන් එකට ආවා ඒක. ඉතින් දැන් පෘථිවියට උඩින් මේ නේද කක්ෂගත කළ චන්ද්‍රිකා තියෙනවා නේද? ප්‍රෝවාල පාවිච්චි කරලා මොකක් හරි ක්‍රමයකින් නේද ඒ වගේ අනතුරු වැදීම හරි නැත්නම් මොන හරි දේවල් නේ නැත්නම් මම මොන හරි දෙයක් කරාත් මම නවත්තන් හිටපු එකට නම් මම හිතන්නේ මේ එහෙම දෙයක් ආපු ගමන් ඔයාගේ ෆෝන් එකට කෙලින්ම ඇලර්ට් එක ආව නම් හරි. මේ දැන් ඔය සමහරලාට හයියෙන් වහිනවා නම් ඉස්සරහට ඊට පස්සේ නාය ගිහින් තියනවා නේද? එතන ඊට පස්සේ පාර වහලා නම් ඒ වගේ හැම එකක්ම ඉතින් ඔහොම කරන්න පුළුවන් නම් පට්ට. ඔන්න එළියට යන්න යනවා. එනවා. නෑ යාරට මට විතරක් ආපු එකක් නෙවෙයි. ඔන්න එළියට යනවා. කැලේ. ඔන්න කැලෙන් එළියට ආවා තෙනගලා ප්‍රාන්තෙන්. දැන් මේක ආයෙම ආන්ද්‍ර වලින් යනවද දන්නේ නැහැ. ආයෙ ටිකට් ගන්න ඕනද දන්නේ නැහැ ඒතර. හැබැයි මාරු හොඳ සර්විස් එකක් තියෙනවා. ඒකෙන් මම අර උඩ එනකොට ඇලර්ට් එකකුත් ආයේ. බඩුවක් පෙන්නන්නද? පේනවද? බලන්නකෝ මේ ගඟේ පළල මං හිතන අතන ඩෑම් එකක් තියෙනවද කොහෙද ලොකු. මේ වතුර පාර යන්නේ. ඔව්. එහා පැත්තේ ඩෑම් එකක් තියෙනවා. වතුර පොඩ්ඩයි එන්නේ. බලන්නකෝ මේ පාලමේ දිග. මාර දිගක් පාලමේ තියෙන්නේ. ඉතින් මහා ලොකු වතුරක් යන්නේ පොඩි වතුරක් තමයි දැන් ගලන් එනකොට මේ ගඟේ සයිස් එක බලන්න. ඉතින් ලොකු වතුර පාරක් වැහි කාලට ගලන් යනවා ඇති. කොහෙද මේ? නල්ල පේනවද? මම අර පාලම උඩින් යනවා ගමන් ඉන්නේ. මම දන්නේ කොච්චර දුරයිද කියලා මේ පාලම. සෑහෙන දුරක් තියෙනවා යන්න. දාර පාලමක ගඟේ සයිසෙට පාලම් ගහන්නත් තිබේ. ආන්ධ්‍ර ප්‍රදේශ් welcome to Andhra Pradesh police Pala Pradesh hari මොන හරි වගේ එකක් තිබ්බා. දැන් එනන් ඉන්නේ ආන්ධ්‍ර. දැන් මේ තමයි නියම අnder දෙමළ. අන්න welcomes you. ආයෙම ටිකට් ගන්න යනවද? මාලා කෙලියයි. කොහොම ඉන්නේ? ආයෙම ටිකට් ගන්න ඕනේ. ප්‍රාන්ත දෙකකට වෙන වෙනම ටිකට් ගන්න ඕනේ.